කියලා පිළිගන්නවා Hirux Gamer YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මම ඊයේ කිව්ව වීඩියෝ එකකින් LG phone එකේ එන WhatsApp audio එක කොහොමද වාගේ ringtone එක විදිහට හදාගන්නේ කියලා. අද මම කියලා දෙනවා කොහොමද වාගේ Samsung phone එකේ කරන්න කියලා. මම ඊයේ කිව්වා අනිවාර්යෙන් කරනවා කියලා. මම දැන් ඒක ඔයාලට කරලා පෙන්නනවා. ඔක්කොම ලින්ක් ඔයාලට කියන මගේ channel එක subscribe කරන්න කියලා. අනිවාර්යෙන් පාඩලා තියෙන bell icon එක click කරන්න. හරි යාළුවනේ අපි වීඩියෝ එකට යමු. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාගේ phone එකේ settings කියන option එකට යන්න ඕනේ. පේන්නේ නැතිනේ. settings කියන option එකට ගියාට පස්සේ settings කියන එකට යන්න පුළුවන් file manager කියන එකට. ඔයාලට ලේසියෙන් යන්න පුළුවන්. මෙතන Samsung කියලා වෙන folder එකක් තියෙනවා. එතන ගියාම ඔයාලට පේනවා my files කියලා option එක. ඒක click කරන්න. ඊට පස්සේ ඔයාගේ යාළුවෙක් එවපු audio එකක් කොහොමද ඔයාලට phone ඉස්සල්ලා ඔයාගේ මෙතන internal storage එක හදාගන්නවා. ඊට පස්සේ ඒක ක්ලික් අරගෙන ඇවිල්ලා මොනවද කියලා ඔයාගේ WhatsApp කියන එක හොයාගන්න ඕනේ කොළු සිම් එකේ පල්ලයට යන්න මොන්න මට වගේ WhatsApp කියන එක හම්බුණා. ඒක මීඩියා කියන ඔප්ෂන් එකට ඊට පස්සේ මට WhatsApp audio එකක් හම්බුණා. ඊට පස්සේ ඔයා මෙතන downloads කියලා folder එකක් තියෙනවා. ඒකට යන්න නැතිව සරලම ක්‍රමයක් කියලා දෙන්නම් යන්නවා. මෙතන audio කියලා එකක් තියෙනවා. ඒ option එක click කරන්න. ඔයාලට මෙන්න මෙතන අපේ WhatsApp audio එකක්. ඊට පස්සේ ඒකට යන්නේ නැතුව ඔයා මෙතන ඔයාලට ආපු එක ඔයාලට මට නම් ඊයේ ඒ කියන්නේ ඊයේ ජූනි 16 අපි බලමු මේක ජූනි 16 පැත්තේ දැන් ජූනි 16 ගන්න ආවට පේන්නේ නැති දැන් WhatsApp business වල දෙතියි එතන ජූනි 16 ජූනි 6 එකක් තියෙනවා මම ringtone ඒක යන්න සේව් කරන්න. WhatsApp එකට ගියාට පස්සේ හම්බ වෙන මොකද මම දැන් delete කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයා ඒක ක්ලික් අරගෙන ඇවිල්ලා මම ඔයාලට පෙන්නන්න මම WhatsApp audio ගියා. මොන්න මේක. මේ තියෙන්නේ. ඒක ඔයා මෙන්න මෙතන more කියලා option එකක්. copy කියන එකක් තියෙන්නේ. ඒකට එහා පැත්තේ more කියලා option එකක් තියෙනවා. ඔයාලට පේනවා. ඉතින් ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මම back යන්න. back ගියාට පස්සේ මෙතන ඔයාලට ringtones කියලා එකක් හම්බ වෙනවා. එතනින් move කරන්න වෙන්නේ ආපෝ ඉතින් යන්න WhatsApp audio එතෙන්ට ගියාට පස්සේ ඔයා මෙන්න මේ තයි ක්ලික් කරගෙන ඉන්න. මෙතන තරුවක් ඔය පේන්නේ නැති. ඒක තමයි ෆේවරිට් එක. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන පේන්නේ නැති මේ SD card කියන රැටි. දෙක. ඔයා දැන් මේකේ බෑග් ගිහිල්ලා ඔයා settings කියන option එක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ මෙතන එනවා sounds and vibrate කියලා. මම මේ ක්ලික් කරා. ඒ ක්ලික් කරාට පස්සේ යාළුවා ඒ ක්ලික් කරාට පස්සේ ඔයාව ඊවස් මෙතන ringtone තියෙනවා. මෙතන ringtone එකක් තියෙනවා. එතන ගියාට පස්සේ ඔයා phone එකේ sim දෙකක් තියෙනවා. මගේ නම් තියෙන mobile dialog දෙක. මේ ඔන්න මෙතන මගේ mobile කියන dialog කියන මම mobile එකට දාලා තියෙනවා.
ඩයලොග් කියන එක ක්ලික් කරනවා. මෙතන ඇති ප්ලස් එකක් වඩා පෙනෙන. මෙතන ප්ලස් ලකුණක් තියෙනවා මේ පේනවනේ මයිනේ. දකුණු පැත්තේ අයිනේ ප්ලස් ලකුණක්. ඒක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාම ඔයාලට මෙහෙම පේනවා. ඔයා යටට යන්න. Apple එකේ ringtone එක. ඊට පස්සේ මෙන්න මේක select කරලා මෙතන done කරාට පස්සේ ඔයාලට මේක වැටෙනවා. පේන්නේ නැති නෙමෙයි. මේ තමයි Samsung එක කරන ලේසිම විදිය. එහෙනම් අදත් මාත් එක්ක හිටපු ඔයාලට ගොඩක් ස්තුතියි. මම අද වීඩියෝ එක අවසන් කරනවා. විනාඩි 5යි වීඩියෝ එක තිබ්බේ. එහෙනම් ඔයාලට සුබ දවසක් කියලා කියනවා. මම channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා පල්ලේ තියෙන bell icon එක click කරලා මගේ වීඩියෝ හොඳයි නම් ඔයා like එකක් අනිවාර්යෙන් දාන්න ඕනේ. ඔයාලට වැඩ කරන්නේ නැත්නම් හැබැයි unlike button එක click කරලා unlike එකකුත් දාලා පල්ලේ comment section එකේ comment එකකුත් දාලා මම වැඩ කරන්නේ කියලා. එහෙනම් යාළුවනේ අපි යනවා. bye. Thank you. California dream.